අපිට කියන්නකෝ වෙද මහත්මයා කවුද කියලා අඳුරලා දෙන්නකෝ මම අපේ සීයේගේ පැත්තෙන් ඇවිල්ලා මේ ඉගෙනගෙන පාරම්පරිකව සිංහල බෙහෙත් හදලා විකුණනවා හැබැයි මගේ බෙහෙත් අලවියට වඩා මට තියෙන්නේ මේ රටේ පොඩි දැක්මක් තියෙනවා වගේ අපේ මිනිස්සු කන්නේ කිමිකල් රසායනික රසකාරක මේ වෙනකොට ලෝකේ පළවෙනි දරේ ඉන්නෝනේ අපේ රටේ මිනිස්සු කිමිකල් රසායනික රසායනික ආහාර ලැබෙමින් පළවෙනි දර අනුභව කරන ලංකාව. ඉතින් මේක ඊළඟ පරපුරට හොඳ දෙයක් නෙවෙයි. ජාතියත් බඳ වෙලා මිනිසුන්ගේ ආවිසත් කොට වෙලා විනාශ වෙනවා. ඒ නිසා මම අවුරුදු 18 කාලයක් ඉස්සේ හිතනවා කොහොමද මේක මේ පණිඩිය ගන්නේ කොයිලා ධමයේකට කතා කරන්නේ. විතරම පුතා මම කොකා කොලා කම්පැනි එක තරහ නැහැ. මම කොත්තුලටිත් එක තරහ නැහැ. නමුත් මේවැය තියෙන ආනිසංශ මේ ලිකන්න අවලුවට ආවොත් තරුණ පරපුරට කද මම කතා කරන විතරම අපි වයසක මලාත්තරාම ඊළඟ පරපුරේ ඉන්න මේ ඊළඟ පරපුර තව ගමනක් යන්නේ ළමයි 3-4 දෙනෙක් හදාගෙන ළමයාගෙන් දෙන්නකින් නතර වෙන්නේ ඊළඟට ගමනක් යන්න ජාතියක් ගොඩක් ගමනක් මේ ඉවරද අපිට කියන්නකෝ වේද මහත්මයාගේ දැන් මේ අලවි කරන මේ මුඛය සම්බන්ධ අලවි කරනවානේ බෙහෙත වේද මහත්මයා මුඛ සෞඛ්‍ය සම්බන්ධයෙන් අපිට පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරන්නකෝ දැන් ගොඩක් අය කියන්නේ දත් සුදු කරගන්න ඕනේ කියලානේ දත් සුදු කරගන්න ඕනේ කියලා. ඔව් මේ වෙලාවේ මම කටදී අපි මම අවුරුදු 62ක වයසක මනුස්සයෙක් විතරක් කනවා. නමුත් මම දත් සුදු කරගන්න ඕන නම් දත් සුදු කරන්න ක්‍රමවේද වෙනම තියෙනවා. හැබැයි මෙතනදී මම කතා කරන්න ඕනේ අවුරුදු 80 දී කටේ දත් 20ක් ඉතුරු වෙන්න ඕනේ. අවුරුදු 80 දී කටේ දත් 20ක් ඉතුරු වෙන්න ඕනේ. මේක තමයි න්‍යාය. කටක බැක්ටීරියා බිලියනයක් තියෙනවා. ආ. එතකොට දවසකට අපේ ලංකාවේ දත් ලක්ෂ ගණනක් ගලවන එතකොට අධික දත් රෝගීන්ට හදවත් රෝග දරු සම්පත්තිය අඩුයි මදසරු බව ඉපදෙන දරුවන් ගැටළු මේවා වෛද්‍යවරු පැහැදිලිව කියනවා. නමුත් මේවා සමාජගත වෙන්නේ නැහැ. එතකොට මම විරුද්ධ රූපවාහිනී ඉදිරියේ තප්පර 30කට ලක්ෂ 3ක් වගේ වෙන් කළ මිනිසුන්ට හරි දෙය කියන්නේ නැහැ. වෙන්නේ මොකද? දතක ආරක්ෂාව හෙන්නේ කොහොමද? දතක ප්‍රවැත්ම තියෙන්නේ කොහොමද? මේවා කියන්නේ නැහැ. නමුත් මිනිස්සු රවටලා මම විතර මේ වෙනකොට යම් යම් ටූත් පේස් කම්පැනි වලින් කිමිකල් අධික ලෙස දාලා නිසා මිනිසුන්ට පිළිකාකාරක බව ඇවිල්ලා තියෙනවා. මම ඔක අවුරුදු 18ක් කියාගෙන ආවා මූණමල් පිල සුවඳ කොට්ටන් අරළු නෙල්ලි දිප්පිලි කරාබ් නැටි වැල්මි මාදන් වදකා කොඹ වණ්ඩු කබුරු කයි පුසිනක් ආරං ඉඟුරු ඉඟුරු පිලි සුදු වඳුන් වැල් මදර කළුදුරු අසමෝද ගංගම් බිරිසුන් වරංකා හොඳ බේත්‍ය පොද මම හදලා දෙන්න අපිට ආයෙත් කියන්න බලන්න වේද මහත්මයා මේ වට්ටෝරුව මූණමල් පිල සුවඳ කොට්ටන් අරළු නෙල්ලි දිප්පිලි කරාබ් නැටි වැල්මි මාදන් වදකා කොඹ වණ්ඩු කබුරු කයි පුසිනක් ආරං ඉඟුරු ඉඟුරු පිලි සුදු වඳුන් වැල් මදර කළුදුරු අසමෝද ගංගම් බිරිසුන් වරංකා මේ 24 දෙදීමින් කටේ තියෙන බැක්ටීරියා බැලන්ස් වෙනවා. ඒ කියන්නේ අහිතකර බැක්ටීරියා අයින් වෙනවා. ඒක දත් මුල් දිය වෙලා මේ ලේ එනවා ගන්න දෙයක් නැහැ ඒක හොඳ වෙනවා. දත් කැක්කුමයි එක වේලටම හොඳයි. ඇඳුම් දෙනවා හිරිවැටෙනවා හොඳ වෙනවා. සමහර අයත් කතා කරනකොට බඩ දඟලන වටේට කටකඳ ඒකෙන් මේ මොලක දොරමඩලා හසන්ත වාදිකාද කියන වැඩි බියක් ප්‍රමාණය ඩිවෝස් දික්කසාද වෙන්නේ මේ කටකඳ නිසා ඇඳ වෙන්න පුළුවන්. හැබැයි මේක ගන්න ඕනෙම ක්‍රීම් එකක් දාන්න බෑ. නමුත් අපි මේ දේශීය ඖෂධ හරහා නතර කරන්න පුළුවන්. දේශීය ඖෂධ හරහා මේම මේක නතර කරන්න පුළුවන්. නතර කරන්න. මේ නිසා ඒ වේ සත්‍ය මිනිසුන්ට කියන එක තමයි මගේ මේ මල්ලක සල්ලිනේ. මගේ නිෂ්පාදන කඩවලට දාන්නේ. මම ව්‍යාපාරයක් රෙජිස්ටර් කරලා දිනවා ආයුධ රෙජිස්ටර් කරලා ඔක්කොම දිනවල මම මේක කඩවලට දාන්නේ. මගේ අරමුණ තියෙන්නේ මිනිසුන්ට දැන් මට අංශ භාගය වෙන්න දුන්නා. මට නමුත් මම මාස දෙකෙන් සුවපත් වෙනවා. මොකද රූපවාහිනියම දාසත් වාදී අපි සිංහල වේද මාත්‍ය කියන පම්මල වේද මාත්‍ය දෙකද කියනවා. මොලේ ස්නායු අතර ලේ කැටියක් આવොත් මේ ලේ කැටිය ගලවන්න මැෂින් එකෙන් බැරුවොත් මිය යනවා. නමුත් බින් කොහොම කසායෙන් පුළුවන්. මම බින් කොහොම කසායෙන් පුළුවන් මේක දිය කරන්න. එතකොට මම ඇවිල්ලා අර මේ ජයසමන වේද මාත්‍යට ගිහලා වේද මාත්‍ය මට මේ බින් කොහොම කසාය ලියලා දුන්නා. පොඩ්ඩක් මිලයි. කසාය වැඩි 14යි. සල්සපාදී මහානාරායන සූලාර මහමාංශ තෙල් අතර ගාලා මේක ව්‍යායාම කරනවා. හැබැයි මේ මහමාංශ කියන්නේ පන්නේ ස්නායුවක් නැගිට ගන්නລະ මෙච්චර දේශීය වේද මම මිනිසුන්ට හැමදාම බස්රතවල නැගලා කෑ ගන්න උබද ඔබ වේදනානාශක දෙකක් බිව්වොත් අවුරුදු 15ක 20ක් ඉදිරිය කරගන්න හැබැයි මීරටේ සිංහල මිනිසුන්ට මේක අමතක වෙලා දිනවා අපේ මිනිස්සු කසාය බිව්වාම අරිස්ටිය බිව්වාම වක්ගොඩුවක් මාගෙන කතා කරනවා හැබැයි උනට වුණ බෙහෙත් පෙති අහුරක් බිව්වාම මැරිලා යනවා කියන එක කතා කරන්නේ ඒක කතා කරන්නේ ඔව් ඒක කියන්නේ වරද කොතනද කියන එක මිනිසුන්ට තේරුම් ගන්න ඕනේ විද්‍යාත්මයා කියන්නේ කොයි බෙහෙතත් අවශ්‍ය මාත්‍ර මාත්‍රාවෙන් පිට ගියාම ඒක වෙනවා ඒක අහිත කර වෙනවා ඒක වෛද්‍යවරු සිංහලෝ ඉංග්‍රීසි හදලා දෙන ක්‍රමවේදේ ක්‍රමවේදේ එහෙනම් කොයි කිනුත් හානියක් තියෙන නිසා අපේ මිනිස්සුන්ගේ මොලේට ඇතුල් වෙනුනේ කරන්න මොකද මෙලෝ 100ක් නැන්නේ අපි දැන් දුවන්නේ මහ හදිසි කලබල ලෝකෙක ඔව් මේ කියන්නේ මේ මොහොත කියන්නේ බෑ අපි දැන් දුරකටනේ හරහා වෙන හානි ඒකට අපි ඇයි මේ මිනිස්සු මානසික අතාරණ අතාරණිය හදාගෙන තියෙන්නේ මේ හේතුන් සමුදායම එකතු වෙන මිනිස්සු ලොකු අගාධයකට යනවා ඒකෙන් එක මොහොතකට මට ඕනේ බස් රථය තුල කතා කරලා දෙන්නේ කුඩ
මේ අපේ ගමන ගැන කියන්නේ. එතකොට මම නිවන් දකින්න පිනක් කරගන්න. පිනක් කරගන්න. ඒක තමයි අරමුණ. එහෙනම් ඒක තමයි අරමුණ. අපිට කියන්නකෝ දැන් වේද මහත්මයා සම්බන්ධ කරගන්න වුණොත් වේද මහත්මයාගේ ලිපිනය සහ දුරකථන අංකය. ඔව් මට පහසුවෙන් සම්බන්ධ කරගන්න දික. නොවැතිම නොවැරදීම කියන අංකය තමයි 0.77 81 92 350. 0.77 81 81 92 92 350 350 ඔව් ආ මාත්මයාගේ මම මුණ ගැහෙනවා නම් කඩුවෙල ස්ටෑන්ඩ් එකේදී පමණයි කඩුවෙල බස් නැවතුම්වලදී පමණයි හොඳයි හොඳයි වේද මාත්මයා බොහොම පිං ඈ හරි බොහොම පිස්සුදු සම්බන්ධ කරගත්තා